ඉංග්‍රීසි වලට පොත් වගයක් ගේනවා කියලා පොරොන්දු වුණානේ. ඉතින් අද ඒ පොත් සෙට් එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී එක වසරේ ඉඳලා පහ වසර වෙනකන්, පහ වසරේ ඉඳලා A levels, O levels, ඊට පස්සේ කැම්පස් ලෙවල් එකේ ඉන්න කෙනෙක්ට වුණත් ඉංග්‍රීසි බැරි නම් මේ පොත් බලලා ලේසියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් විශේෂත්වය තමයි මෙතන හැමෝටම ගැලපෙන විදිහට පොත් සෙට් එකක්ම හදලා තියෙන එක. ඉතින් මේවා පාවිච්චි කරන්න, යාළුවෙක්ටත් බලන්න ෂෙයා කරන්න, පෝස්ට් එක සේව් කරලා තියාගන්න. ඒ වගේම චැනල් එකත් ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. වටින වටින දේවල් ඉස්සරහටත් අරන් එන්නම්. දැනට ගිහිල්ලා එන්නම්. මං නොට් කොක්ක. ආදරේ. ස්පෝකන් ඉංග්‍රීසි හදාගන්න අද ඔයාලට වටිනම වටින කෝසස් සෙට් එකක්, පොත් සෙට් එකක් තමයි දෙන්න යන්නේ. ඉතින් මේවා පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයගොල්ලන් ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න. ඉතින් මේ හැම දෙයක්ම නොමිලේ තමයි දෙන්නේ. යාළුවෙක්ටත් බලන්න ෂෙයා කරන්න, වීඩියෝ එක සේව් කරලා තියාගන්න, නැත්තම් මිස් වෙයි. ඉතින් මේ පින්කමක් විදිහට අරගෙන මේක පුළුවන් තරම් ෂෙයා කරන්න, ෂෙයා කරලා හරි මේ පින්කමට දායක වෙන්න. ඉතින් ඉංග්‍රීසි ඉගෙන ගමු අපි ලේසියෙන්. ගිහිල්ලා එන්නම් මං නොට් කොක්ක. ආදරේ.